කියලා පිළිගන්නවා. අදත් ඕගොල්ලන් හැමෝම ධෝනි අම්මයි අද ඕගොල්ලන්ට අරන් ආවේ ඕගොල්ලන් නිතරම මගෙන් ඉල්ලපු රෙසපි එකක්. මේක පුංචි බබාලට හදන සුප් කැට රෙසපි එක. මුලින්ම සමාවෙන්න ඕනේ ගොඩක් දවසක් ඕගොල්ලන්ට ගේන්නම් කිව්වට ගේන්න බැරි වුණ එක. මොකද මම හදාගත්තු ඒවා තිබ්බ නිසා මම මේකට ගොඩක් ඉක්මන් කරේ නැහැ. දැන් මම ඕගොල්ලන්ට අද මේක හදන විදිහ අරන් එනවා. හරිම ලේසියි, ඕගොල්ලන්ට පුළුවන් කිසිම රසකාරක දෙයක් අඩංගු නැතුව දරුවන්ට ගෙදරම හදලා දෙන්න. දරුවන්ගේ කෑම එක රස කරගන්න අපිට පුළුවන්. ඒ වගේම තමා ගොඩක් කුඩා බබාලට අවුරුද්දෙන් අඩු බබාලට වුණත් දෙන්න පුළුවන් එළවලු එකතු කරගෙන මේ වගේ හදාගෙන. නමුත් අපි මේකට ලුණු බබාලට එකතු කරගන්නකොට සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද අවුද්දට අඩු බබාලට අපිට ලුණු එකතු කරන්න බැරි නිසා. එහෙනම් ඕගොල්ලනොත් එකතු වෙලා හදලා බලන්න. හරිම රසයි, ඒ වගේම ගුණයි, ලේසියෙන්ම හදාගන්නත් පුළුවන්. එකතු වෙන්න අපිත් එක. අද අපි හදමු ගෙදර හදන සුප් කැටි එක. මේ එළවලු ටික තමයි මම අද එකතු කරන්නේ සුප් කැට හදන එකට. මොකද මම කලින් හදපු සුප් කැටක් තියෙන නිසා මම මේ සැරේ වෙනත් එළවලු වර්ග එකතු කරලා තමයි හදන්නේ. මම මේක තනිකරම එළවලු වලින් හදන්නේ. මොකද මස් මාළු මුකුත් එකතු කරන්නේ නැහැ. මොකද මස් එකතු කළා මේක අපිට කාලයක් තියාගන්න බැරි නිසා. තියාගන්න පුළුවන්, නමුත් බබාලට දෙන නිසා ෆ්‍රිජ් එකේ දැම්මත් ෆ්‍රීසර් එකේ තිබ්බත් මගේ මතය අනුව එච්චර ලොකු කාලයක් තියලා බබාලට මස් එකතු කරලා හදනවා නම් දෙන්න හොඳ නැහැ කියන එක. ඒ නිසා මම එළවලු වර්ග විතරයි එකතු කරන්නේ. මේ මම මේ සැරේ හදන්න එකතු කරගන්න එළවලු මම සුප්කෙට හදනකොට ඒ හදන කලින් හදපු එළවලු මේ සැරේ එකතු කරගන්නේ නැහැ. එහෙම එළවලු වෙනස් කරලා තමයි මම එකතු කරන්නේ. මම මේ එකතු කරනවා මෙතන බෝංචි වර්ග දෙක, ගෝවා කෑල්ලක්, සුකීනි, සුදුලූණු, ඉඟුරු, ඊට අමතරව තියෙනවා ලූණු, බ්‍රෝකොලි, කැරට්. මේ එළවලු ටික තමයි මම අද එකතු කරන්නේ. මෙතන මේ එළවලු වර ඔක්කොගෙම බර ග්‍රෑම් 350ක් වෙන්න මම අරන් තියෙනවා. ඊට අමතරව ඔලිව් ඔයිල් මේස හැඳි එක හමාරක් මම අරන් තියෙනවා. මෙතන තියෙනවා පාම් පිටි මේස හැඳි එක. ලුණු මම ගත්තේ කුඩු නෙමේ, ලොකු උළුණු කැට එක. ඒකෙන් මේස හැඳි එකක්. ඒක රස අනුව ඕගොල්ලන්ට පුළුවන් එකතු කරගන්න. ඊට අමතරව තියෙනවා සීනි. සීනි මන් තේ හැඳි එකක් ගත්තා. මේ ටික තමයි මට ඕන වෙන්නේ. ඊට අමතරව අපිට ඕනේ කරනවා වතුර ටිකක්. මේ ටික තඹ ගන්න. මම දැන් මේ එළවලු ටික කුඩාවට කපාගෙන අපි මේක දැන් තඹ ගන්න ඕනේ. මේ තියෙන්නේ අපි කපාගත්ත එළවලු ටික. දැන් අපි මේක වතුර දාලා ටිකක් තඹ ගන්න ඕනේ. කියන්නේ හොඳටම මේක තඹ ගන්න ඕනේ. අතින් අල්ලනකොට පොඩි වෙන ගානට එනකම් මේක අපි තඹ ගන්න ඕනේ. මේ තියෙන අපි කපාගත්ත එළවලු ටික භාජනයකට දාලා ලිපේ තියන්න පුළුවන්. මම මේකට එකතු කරගත්ත ලුණු ටික සහ සීනි ටික, අපි හාල් පිටි ටිකයි ඔලිව් තෙල් ටිකයි, ඒ ටික අපි එකතු කරන්නේ පස්සේ. දැන් අපි මේකට එකතු කරනවා වතුර. මේ ප්‍රමාණයට වතුර එකතු කරපුවාම ඇති. අපි මේක ඊට පස්සේ ලිපේ තියන්න ඕනේ හොඳටම පොඩි වෙනකන්. ඒ කියන්නේ අතින් අල්ලනකොට මම කලින් කිව්වා වගේ හොඳටම පොඩි වෙනකන් අපි මේක ලිපේ තියලා තඹ ගන්න ඕනේ. මේ තියෙන්නේ අපි ලිපෙන් තියාගත්ත අපේ එළවලු ටික. දැන් මේක වතුර හොඳට පැහිලා තියෙන්නේ. දැන් මම මේක පුඩින් පියනකින් වහලා මේ විදිහටම තියනවා හොඳට එළවලු ටික තැම්බෙනකන්. මේ තියෙන්නේ අපි තඹ ගන්න එළවලු ටික. දැන් විනාඩි 20ක් මම මේක තඹගෙන තියෙන්නේ. දැන් මම මේකට එකතු කරනවා අපේ ඔලිව් ඔයිල් ටික. ඊට පස්සේ එකතු කරනවා අපේ පාම් පිටි ටික. මේ ටික අපි එකතු කරලා හොඳට කලවම් කරන්න ඕනේ. මේක මේ විදිහටම තව ටිකක් අපි තඹ ගන්න ඕනේ. මොකද තාම එළවලු හොඳටම තැම්බෙලා නැහැ. ඒ වගේම වතුර ටිකක් මේක හිඳෙන්න ඕනේ. මේ තියෙන්නේ දැන් අපේ එළවලු ටික හොඳට තැම්බිලා. මම තව ටිකක් මේකේ වතුර හිඳුනහම අපි ලිපෙන් අරගෙන මේක හොඳට අඹර ගන්න ඕනේ. මේ තියෙන්නේ අපේ එළවලු ටික මේ ගානට ආවට පස්සේ මම දැන් මේ ලිප ඔෆ් කරලා නිවෙන්න තියලා තියෙන්නේ. මේක නිවුනහම තමයි අපිට බ්ලෙන්ඩර් කරලා ගන්න වෙන්නේ.
මේ තියෙන්නේ මම හොඳට අඹරගත්ත අපේ එළවලු ටික. අන්න එහෙනම් මේ තියෙන්නේ අපි හදාගත්ත සුප් කැට ටික. දැන් මම මේක නිවෙන්න තියලා කලින් කිව්වා වගේ ප්‍රීසර් එකට දාන්න ඕනේ. ඕගොල්ලන් මම මේ අරන් තියෙන්නේ අපි ප්‍රීසර් එකට අයිස් දාන ඒ ට්‍රේ එක. ඕගොල්ලන්ටත් පුළුවන් ඒකම පාවිච්චි කරන්න. එහෙනම් අපි මේක ෆ්‍රීසර් එකට දාලා පැය කීපයක් විතර හොඳට හයි වුණාම තමයි එළියට අරගෙන ගලවන්න ඕනේ. මේ තියන්නේ අපි හදාගත්ත සුප් කැට ටික. මේක මම හවසක හැදුවේ හින්දා මම එදාම ෆ්‍රීසර් එකට දාලා පහුවදා උදේට තමයි එළියට ගත්තේ. ඔන්න ඉතින් එහෙනම් දැන් අපි හදාගෙන ඉවරයි. අපි දැන් මේ කැට ටික ගලවගත්තා. දැන් මේක මම බෝතලයකට දාලා ෆ්‍රීසර් එකෙම තියාගන්නවා. අපි බබාට කෑමක් හදනකොට උණු වතුර ෂුට්ටකට මේක දාලා දිය කරලා ගන්න පුළුවන්. බත් එකක් වගේ හදනවා නම්, එහෙම නැත්නම් අපි කරි එකක් වගේ හදනවා නම් අපිට මේකම දාන්න පුළුවන් දිය වෙන නිසා. ඕගොල්ලන්ට දැන් පුළුවන් ගෙදරම හදාගන්න හරිම ලේසි රසකාරක මොනවත්ම නැහැ. මම කොළ පාට එන්න ඕන නිසායි කොළ පාට එළවලු ටිකක් වැඩිපුර එකතු කරේ. මොකද මම කොළ පාටට තියෙනකට මට මම ඒකට ගොඩක් කැමති නිසා ඕගොල්ලන්ට පුළුවන් අවශ්‍ය එළවලු වෙනස් කරලා එකතු කරගෙන මේ වගේ හදාගන්න. ඔලිව් ඔයිල් ම ඕනේ නැහැ. ඔලිව් ඔයිල් නැති කෙනෙකුට වෙනත් ඔයිල් වර්ගයක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි ලුණු එකතු කරගෙන ගන්නකොට සැලකිලිමත් වෙන්න. ලොකු කෙනෙකුට නම් අපිට පුළුවන් ලුණු ටිකක් වැඩිපුර එකතු කරලා හදන්න. නමුත් බබාලට නිසා ලුණු රස ගොඩාක් මේන විදිහට හදන්න නැතුව සාමාන්‍ය රසයකට අපි හදාගමු. අනිත් එක තමයි මම මේක තනිකරම එළවලු වලින් හැදුවේ. ඕගොල්ලන්ට පුළුවන් ඕනේ නම් කුකුල් මස් වලිනුත් හදන්න. නමුත් මම පෞද්ගලිකව මම හිතන්නේ මොකද අපි මේක හදලා ෆ්‍රීසර් එකේ තිබ්බත් අපි මේක කාලයක් තියාගන්න ඕනේ. ඉතින් මස් එකක් ඒ තරම් කාලයක් තියාගෙන බබෙකුට දෙන එක මම හිතන්නේ ගොඩක් සුදුසු නැති දෙයක් කියලා. ඒ නිසා මම නිතරම හදන්නේ එළවලු විතරක් එකතු කරලා. ඕගොල්ලන්ට පුළුවන් අවශ්‍ය නම් කුකුල් මස් එකතු කරලා හදන්න. මම එහෙම රෙසිපි එකකුත් ඕගොල්ලන්ට අරගෙන එන්නම්. නමුත් ගොඩාක් කාලයක් තියාගන්න නැතුව පොඩි කාලයක් තියාගන්න විතරක් එහෙම හදනවා නම් අපි හදාගමු. මොකද අපේ දරුවන්ගේ සෞඛ්‍ය ගැන අපි ගොඩක් හිතන්න ඕනේ. එහෙනම් මම හිතනවා ඕගොල්ලන්ට මේක පැහැදිලි වෙන්නේ නැති කියලා ලේසියෙන්ම හදාගන්නත් පුළුවන්. කඩේ තියෙන සුප් කැට් එක බබාලට දෙනවට වැඩිය අපිට පුළුවන් මේ වගේ ගෙදර හදාගෙන බබාලයි කැමකට එකතු කරලා දෙන්න. ඒ වගේම ලොකු අපිටත් ගොඩක්ම හොඳයි. එහෙනම් අදට අපි ගිහින් එන්නම්. ආයෙමත් දවසක ඕගොල්ලන්ට මේ වගේ ලේසියෙන් හදාගන්න පුළුවන් දෙයක් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඕගොල්ලන් හැමෝටම.